හායි කොහොමද ඉතින් ඔයාලට? අද බලමු මගේ දවස ගෙවෙන්නේ කොහොමද කියලා. මේ මගේ ෆස්ට් ව්ලොග් එක. බලලා හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න. මේ අපි මුලින්ම පන්සලට යන ගමන් ඉන්නේ. අද පන්සලේ පොඩි උත්සවයක් තියෙනවා. ඒකට මේ තමයි පන්සල. ඒකේ පන්සලේ චෛත්‍ය ගර්භ පූජාවක් තියෙනවා. ඒකට තමයි අපි ආවේ. පොඩි චෛත්‍යයක්. මේ තමයි ඇතුළ. ඒක පූජා කරලා එහෙම ඇවිල්ලා. පස්සේ අපි ටිකක් වෙලා ඉඳලා අපි එහෙම එන්න පිටත් වුණා. වැස්ස වගේ තහින්න තිබුණ නිසා. ඊට පස්සේ ගෙදර ඇවිල්ලා උයන්න ලෑස්ති වුණා. පොඩ්ඩක් අස් කරලා තිබුණේ අස් කරලා ඉවර වෙලා. මේ තමයි අපේ චූටි කීටියා. එයාට බඩගිනි වෙලා කන්න හොයනවා. ඉතින් දැන් කෑම එකත් හදන්න ලෑස්ති කරලා සෝයි එකක් තමා හදන්න හිතුවේ ලේසියට. ඊට පස්සේ ඒකට අල ටික සුද්ද කරලා ඒවා ලෑස්ති කරලා ඒක ඉක්මනට හදලා ගන්න තමා බැලුවේ. දැන් වෙලත් ගිහිල්ලා තියෙන්නේ ටිකක්. මේ තමා මම. අද මෙහෙට හොඳටම වැස්ස දවසක්. වහිනවා හොඳටම එළියේ. ඊට පස්සේ මම කෑම එකත් හදලා ඉවර කරා. පොඩි කෑම එකක් නිසා. ඊට පස්සේ ඒක හස්බන්ඩ්ට දීලා අපි කෑම කාලා ඉවර වෙලා පොඩ්ඩක් එළියට යන්න ලෑස්ති. ඊට පස්සේ දැන් අපි මේ එළියට යන ගමන් ඉන්නේ. ගෙදරට බඩු වගයක් ගන්න තියෙනවා. මේ තමයි දඹුලු ඔය හන්දිය. මෙතනින් හැරිලා මාතලේ පාර ටික දුරක් යන්න ඕනේ එතනට. එළවලු වගයක් ගන්න තියෙනවා. මේ දඹුලු ඔය. ඒක එහෙම ටික දුරක් ගිහිල්ලා මෙතනින් තමයි අපි එළවලු සාමාන්‍යයෙන් ගන්නෙ. ඊට පස්සේ අපි ආයෙ නතර කරා බඩ ඉරිඟු ගන්න. මේ චූටි බව්වෙකුත් බලාගෙන ඉන්නවා අපි දිහා. දැන් ඊට පස්සේ බඩ ඉරිඟු අරගෙන මං ආසම කෑමක් මේ. මං වගේම තමයි බබත්. එයාත් හරි ආසයි බඩ ඉරිඟු කන්න. දැන් ඒකත් අරගෙන ඒක කන ගමන් අපි දැන් ආයෙම ගෙදර යනවා. මේ තමයි අපේ ගෙදරට යන පාර. ගමේ පාර. මේ තමයි ඇළ. ඒක නම් මේ දවස්වල ටිකක් බොර වෙලා වැස්ස නිසා වෙන්න ඇති. මේ අනිත් පැත්ත. ඊට පස්සේ අපි ඔහොම ගෙදර යන්න.